වෙලාව උදෑසන 7 පසුගිය විනාඩි 15යි. අද මාත් එක්ක ඔෆිස් යන්. එන්නකෝ යන්න. ඉරටත් කලින් නැගිටලා ආසාවෙන් ඔෆිස් එකට යන මාව තමයි ඔයාලට මේ පේන්නේ. ඔව්, ඔය මායි කියන්නේ නොගැලපෙන දීගයක් වගේ. කොහෙන් ගියත් සෙට් වෙන්නෙම නෑ. ඔව්වට කරවිවි කර කියාගන්න දෙයක් නැතුව බස් එකට වෙලා ඉන්න ඇද තමයි මම දැක්කේ. ඈතින් දිලිසි දිලිසි තියෙන නෙළුම් කුළුණ. මේ අවුවේ කොච්චර රස්නයක් දරාගෙන ඉන්නවද? ආයිත් පස්සේ කරපු දේවල් වල වීඩියෝස් ගන්න අමතක වුණා මට. දැන් තමයි මතක් වුණේ. පේනවනේ. එතකොට වෙලාව 12:52යි. ඔය මං ස්ක්‍රිප්ට් වගයක් ලියනවා. ඊට පස්සේ ඉතින් ලන්ච් අරගෙන ඔෆිස් එකේ කට්ටියත් එක්ක TikTok එකක් ෂූට් කරන්න ගියා. පේනවනේ. කලින් කියලා TikTok එක කරන්න ගියේ නැත්තම් එහෙම මේගොල්ලෝ පුදුම පිස්සු තමයි කෙලින්නේ. එහෙනම් ඉතින් හැම දෙයක්ම ස්ක්‍රිප්ට් කරලා තමයි කරන්න වෙලා තියෙන්නේ. කොච්චර ප්‍රැක්ටිස් කරවලා වැඩේ කරන්න ගියත් අවසාන මොහොතේ හිනා යන යාළුවෙක් අපි හැමෝටම ඉන්නවා. දෙවනි පාරටත් වීඩියෝස් ගන්න අමතක වුණා කියලා මතක් වුණේ එළියට බැස්සට පස්සේ. ආර තියෙන්නේ හඳ. එහෙනම් අදට ව්ලොග්ස් ඉවරයි. අපි ගෙදර යන්. ගුඩ් බයි. පරිස්සමට ඉන්න. ආදරේ උම්මා..